ආ කොහෙද මේ යන්නේ? මම යනවා කොල්ලෙක් හොයාගෙන. කොල්ලෙක් හොයාගෙන. කොල්ලෙක් හොයාගෙන කොයි වගේ කොල්ලෙක්ද බලාපොරොත්තු වෙන්නේ? මං කැමති මට වඩා චුට්ටක් උසින් අඩු කණ්ණාඩි දාන. එනකොට නම් හොඳ නෑ වගේ රත්තරනේ. මං සාමාන්‍යයෙන් මේ මධ්‍යස්ථ ඉන්න අයට කැමති නෑ. අපි දෙන්න ගැලපෙනවා. ඔව් සෑ. මෙතන ඉන්න අර කණ්ණාඩි අර යත් අර කණ්ණාඩි දාලා ඉන්නේ. ඊට වඩා ඉස්සරහා ඉන්න කැමරා අයියා හොඳයි හැබැයි. තව මොනවා හරි කියන්න තියෙනවද? ඔයා අහන ඕන දෙයක් මට කියන්න තියෙනවා. ඔයාගේ නම චුට්ටක් අපිට කියන්න පුළුවන් අපට දැනගන්න. මගේ නම කසුන් ලින්දාවති. ඔව්. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. මෙහෙමයි. මට දැන් මේ ඔයත් එක්ක සම්බන්ධතාවයක් පවත්වා ගන්න අමාරුයි. Oh my God. වැටුණා කියලා ඇල්ලුවේ. මේක වැටුණේ මේක වෙන මොකුත් නෙවෙයි. මේකද වැටුනේ? ආ එහෙනම් ඔයා හිතන පතන කෙනෙක් සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා යන්න රවුමක් කියලා කැමති එක්කෙනෙක් තෝරගන්න. කවුද මට කැමති මාත් එක්ක ඉන්න? කැමති කෙනෙක් ඉන්නවා නම් නම්බරේ කියන්න එන්න හම්බෙන්න ඈ. ආ හම්බෙලා ගොඩක් දේවල් කරගන්න පුළුවන්. පොයින්ට් එක තියෙන අයියත් හොඳයි හැබැයි. පොයින්ට් එක. ඒක තවත් කෙනෙක් එනවා.